ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මෙන්න මේ කලමාරි. කියන්නේ අපි කියන දැල්ලෝ කියලා. ඉතින් අන්න ඒක කොහොමද මේ ඩෙවල් එකක් දාගන්නේ කියලා. ඉතින් මේක හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. ඔයගොල්ලෝ ගෙදර තියෙන බඩු වලින්. ඒක නිසා මම අද ඕන කියලා දෙන්නේ. ඒක කොහොමද හදන්නේ කියලා. බලමු ඒකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ තමයි අපි මේ දැල්ලෝ එක ලොකු අපි ස්ක්විඩ් කියලාත් මේකට කියනවා. ඉතින් ඒකේදී මේක අපි කරලා තියෙන්නේ මම මේක ගොඩක් සුද්ධ කරගෙන මම මේක පොඩියට කපා ගත්තා. ඉතින් මම මේ පයිනැපල් කට් එක කපලා තියෙන්නේ මේ හරහට. ඉතින් එහෙම මේ කපාගත්ත ඒවා තමයි මේ දැන් තියෙන්නේ. ඉතින් මේක අපිට මුලින්ම කරන්න ඕනේ මේක සීසනින් කරගන්න ඕනේ. ඉතින් ඒකෙදි මගේ ළඟ තියෙනවා සුදුලුණු ඉඟුරු පේස්ට් එක. ඉතින් ඒක මම මේකට දානවා. ඊළඟට මට තව මිරිස් කුඩු ටිකකුත් එක්ක තමයි මම මේ කවලම් කරන්නේ. මේ එතකොට මේකේ පාටක් එනවා. ඒත් එක්කම ලුණු ස්වල්පයකුත් අපි එකතු කරනවා. ඉතින් මේක ප්‍රධාන වශයෙන් අපිට අවශ්‍ය වෙන මෙන්න මේ ටික තමයි සුදුලු නිගුරු. ඊළඟට කෑලි මිරිස් ආසන මිරිස් කුඩු ටිකක් අවශ්‍ය වෙන ලුණු. ඊළඟට මෙතන තක්කාලි සෝස් එක තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා ස්වීට් සෝයා සෝස් එක. සමහරවිට ස්වීට් සෝස් නැත්නම් ඔයගොල්ලෝ සීනි චුට්ටක් එකට එකතු කරන්න පුළුවන්. ඒක පොඩ්ඩක් තික් එකෙන් තමයි අරන් තියෙන්නේ. නැත්නම් ලයිට් සෝයා සෝස් එකක් තියෙනවා. ඉතින් මම මේකට අරන් ගත්තේ මේක තමයි තික් එක. ඉතින් ඊළඟට මෙතකට තියෙනවා මේ අපිට මේ ලුණු කපාගත්ත තියෙන ලොකු කෑලි වලට ඊළඟට කැප්සිකම් කපාගෙන තියෙනවා. ඊළඟට මම මේක තව පාවිච්චි කරනවා. ඊළඟට අවමිස් ටිකක් ඊළඟ කරපිංච ටිකක්. ඉතින් මේකෙදි ඔයගලන්ට පුළුවන් ඕනනම් ලීක්ස් ටිකක් පාවිච්චි කරන්න අර වයිට් පාර්ට් එක සුදු පාට තියෙන කොටස. ඒත් එක්කම ඕනනම් තක්කාලි ටිකකුත් මේකට එකතු කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේක මේ විදිහට හදා ගන්න පුළුවන්. අපි මුලින්ම කරන්නේ මේකට දැන් මම මෙන්න මේ දැල්ලෝ ටික මේක සීසනින් කරගන්න තමයි හදන්නේ. මේ විදිහට මම සුදුලු නිගුරු ටික මේකට එකතු කරගත්තා. ඊළඟට මිරිස් කුඩු ටිකක් මේලා එකතු කරන්න පුළුවන්. එහෙම එකතු කළා ඊට පස්සේ මම ලුණු සල්පයකුත් මේකට එකතු කරගන්නවා. ලුණු එක පරිස්සමින් දාගන්න කොට වැඩි කරගන්න එපා. උසමහල්ලාට මේකට අපිට ඕන සෝයා සෝස් ටිකුත් මේකට එකතු කරගන්න පුළුවන්. මේක අපි සීසන් කරගත්තා. ඊට පස්සේ මේ විදිහට මේක සයිඩ් එක සීසනින් කරගන්නවා. සමහරවිට ඔක මේක විනාඩි 10කට 15කට කලිනුත් මේක අර කරලා තියාගන්න පුළුවන් මේ ආකාරයෙන්. ඊට පස්සේ කළා අපිට පුළුවන් තද මේ කියන්නේ හොඳ රස්නෙන් පෑන් එකෙන් මේක පොඩ්ඩක් බැද ගන්න. ඉතින් බැදගෙන තමයි අපි කරන්නේ. මතක තියාගන්න මේක කරද්දි ගොඩක් වෙලාවට මට හම්බෙලා තියෙනවා මේ ගොඩක් රබරි ගතිය වෙනවා. ඒකෙදි පරිස්සමෙන් මේක ටික ටික මේක මේ උයා ගන්න වෙන්නේ. يعني මේක බැද ගන්න වෙන්නේ. නැත්තම් මේක රබරි ගතිය આવොත් ඒකේ රසය වෙනස් වෙනවා. මොකද කන්න බෑ. මොකද රබර් ගතිය වගේ තියෙන්නේ. මේක මේ විදිහට හදාගත්තා. දැන් මම පෑන් එක රත් කරලා මේක තෙලේ බැද ගන්න. ඉතින් මම මේ වගේ පෑන් එකක් රත් කරගත්තා. ඊට පස්සේ මම මේකට තෙල් ටිකක් මේ විදිහට එකතු කරගන්නවා. තෙල් ටිකක් රස්නෙට තියෙන්න ඕන මේක දාගන්න. නැත්තම් හේතුව වෙන්නේ මේ පෑන් එකේ මේක ඇලෙන්න ගන්නවා. ඉතින් ඒක තමයි ඒකේ වෙනස. ඒ අපි මේ රත් කරලා ගන්න කියලා. ඉතින් මේ විදිහට ඔයාලට ඕන නම් මේක යාන්තම් ගැඹුරු තෙලේ බදින්නත් පුළුවන්. ඉතින් මේක මම ගෙදරදී හදන නිසා ලේසියෙන් ඔයගලන්ට හදාගන්න විදිය තමයි අද මම ඔයගලන්ට මේ කියලා දෙන්නේ. මගේ මේ පෑන් එක රත් වෙනවා. දැන් මම මේ විදිහට එකතු කරගන්නවා. මේ විදිහට මේක ටිකෙන් ටික බෙද ගන්නවා. දැන් ඔයගලන්ට පේන්නේ නැති මෙන්න මේ ගානට දැන් මේක ටිකක් හයිය ගතියට ඇවිල්ලා පේන්නල් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තියෙද්දි තමයි මේක අයින් කරගන්න ඕනේ. මේ ගොඩ වෙලා මේක බදින්න යන්න එපා. දැන් මම මේක ලිපෙන් මේ විදිහට බා ගන්නවා. ගල්ලා මේ වගේ තව හත්කින් තියා ගන්නවා. ඊට පස්සේ ඊටු ටිකක් මම එකතු කරලා මේ විදිහට බෙද ගන්නවා. ඉතින් මම ඔක්කොම බැදලා ඉවරයි. ඊළඟට මම කරන්නේ මේක අවසාන ටික. මේක දැන් ඩෙවල් එක හදාගන්නේ මේ විදිහට. ඒත් තෙල් පොඩ්ඩක් අපි එකතු කරගන්නවා. ඊට පස්සේ මගේ ළඟ තියෙනවා මෙතන අවමිස් ටික. මේක නැවතවත් ගාලින් ඉඳ අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයගලන්ට ඕන නම් දාගන්නත් පුළුවන්. මේක බැදගෙන ඊට පස්සේ මේක හරි ඥාඩියෙන් මේක ඉවර කරන්න පුළුවන්. මේ විදිහට කලවම් කරගත්තා. ඊට පස්සේ ලුණු ටිකත් මේලා එකතු කරගන්න. මේ වැඩි උයන්නේ නැහැ මේක. ඉතින් මම මේකට ලුණු
ස්වල්පයක් එකතු කරන ලුණු නැත්නම් ලුණු ගතිය මදි. මේ විදිහට හරිය සුවඳයි මේ පැත්තම. මොකද විශේෂයෙන් මෙන්න මේ දැල්ලා හරියටම හොඳ සුවඳක් එනවා. ඊට පස්සේ මම මගේ කලමාල් ටික මේ විදිහට එකතු කර ගන්නවා. ඊට පස්සේ මේ සෝය සෝස් ටික මේ විදිහට හයි හීට් එකේ තියාගන්න ඕනේ. ඊළඟට නැවත වතාවක් ඒ කවලම් කරගත්ත මේ විදිහට. ඊට පස්සේ මම එකතු කරගන්නවා සෝය සෝස්. ඊට පස්සේ කෑලි මිරිස් ටිකක් එකතු කරන වලට ඕන නම් ගම් මිරිස් ටිකත් මේකට මේ වෙලාවදිම එකතු කරගන්න පුළුවන්. මේ විදිහට බලන්න මේක මික්ස් කරලා ඉතින් හා කුක් කරන්න එපා. විශේෂයෙන් සෝස් දැම්මන් පස්සේ එතනින්ම නවත්තන්න ඕන. කවලම් කරා මෙච්චර. මම මේක දැන් ඔයගොල්ලෝ බාලා දෙන්නම්. ඉතින් මේ විදිහට කම්ප්ලීට් කරගන්න. ඉතින් මේ තමයි මම හදාගත්ත දැල්ලෝ ලෙවල් එක. ඉතින් මේක ඔයගලන්ට හරි ලේසියෙන් හදාගන්න. මතක තියාගන්න මේක රබරි වෙනව වෙන්න හදන්න ඕනේ. රබර් වුණොත් මේක හයි වෙනවා. හයි වුණොත් කන්න ඒකෙන් ප්‍රිය නැතු වෙනවා. ඉතින් මේක හරි සුවඳයි. ඉතින් රසයි. ඊළඟට ඔයගලන්ට මම පෙන්න පිටියට ඔයගලන්ට ලේසියෙන් මේක හදාගන්න පුළුවන් ගෙදරදීම. ඔන්න ඔයගොල්ලෝ බලාගත්ත මේ දේවල් එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලෝ හදලා බලලා මොනවා හරි නැත්නම් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මං හිතනවා අද වීඩියෝ එකත් ඔයගොල්ලෝ බොහෝ දේ ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනි වලුත්ම වීඩියෝ එකක් හම්බෙනතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.